ලැබුවා උ නත්තල යහළුවෝ සියලු දෙනාටම සුබම සුබ නත්තලක් වේවා අසිරිමත් නත්තල සිදු උ අසිරිමත් සිදුවීම ජැක්සන් ඇන්තනි මාස 6කට පසු යලි කතා කරයි ඒ බව සනාත කරමින් ජැක්සන් ඇන්තනි මාතාට ප්‍රතිකාර කරන රෝහලේ ප්‍රධාන හෙදිය ඇයගේ මූණු පොතට එක් කර තිබූ සතුටුදායක සටහන නත්තල් දවසේ සුබ ආරංචියක් තියෙනවා කියන්න මාස 6කට පස්සේ පළවෙනි පාරට ජැක්සන් ඇන්තනි මහත්තයා අද උදේ කතා කළා කතා කරපු දේවල් මම පස්සේ කියන්නම් ඊට කලින් කියන්න ඕනේ මේ වෙනි විට ජැක්සන් ඇන්තනි මහත්තයා ගොඩක් සුවපත් වෙලා තියෙනවා තව ටික දවසක් යන විට එතුමන්ට ගෙදර යන්නත් පුළුවන් වේවි ඊයේ දවසේ මහා පුදුම දෙයක් සිද්ධ වුණා ඊයේ දවල් වරුවේ ඉඳන්ම ජැක්සන් ඇන්තනි මහතා වෙනදට වඩා ප්‍රතිචාර දක්වන්න පටන් ගත්තා අද උදෑසන වෙන විට ඔහු යමක් මුමුණනවා අපි දැක්කා ලං වෙලා සවන් දෙනකොට තමයි අපි දැනගත්තේ ඔහුගේ ආදරණීය බිරිඳගේ නම කුමාරී කුමාරී කියලා මුමුණන අයුරු ඉන් අනතුරුව වෛද්‍යවරු සහ අපි ඔහුව හොඳින් නිරීක්ෂණය කළා ඊට පස්සේ තමයි අපි දැනගත්තේ ඔහුගේ මුලේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම සාමාන්‍ය තත්ත්වයට හැරී ඇති බව. මීට කලිනුත් ඔහු යම් යම් වචන මුමුණන්නට පටන් ගත්තත් ඒක හරියටම කළේ නැහැ. ඒත් ඔහු අද උදේ නම් ඒක හරියටම කළා. අපි දැන් බලාපොරොත්තුෙන් ඉන්නවා ඔහු සම්පූර්ණයෙන්ම ළඟදීම සුවය ලබයි කියලා. ඔහුට සිය දෙපයින් නැගිට අප අතරට ඉක්මනට පැමිණීමට ශක්තිය ධෛර්යය ලැබේවායි අප සියලු දෙනා ප්‍රාර්ථනා කරමු. සියලුම තොරතුරු අන්තර්ජාලයෙන් උපුටා ගන්නා ලදි. එහෙමනම් යාළුවනේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.